Introducing Litra Home Delivery app. Simply download our Litra Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litra Home Delivery. Just made easy. සුබ දවසක් cook with mohan YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම chicken වලින් අලුත් කෑමක් ඕගොල්ලන්ට හදන්න හැටි කියලා දෙන්නම්. ඒ සඳහාද මට අවශ්‍ය වෙනවා chicken winglet, පාන් පිටි, ලුණු, ගම්බිරිස්, bread crumbs, සුදු ලුණු, mustard cream, ඉඟුරු, විතර, තක්කාලි සෝස්, සෝයා සෝස් සහ අවුමිරිස් සහ vegetable oil. right මම දැන් මුලින්ම මේ chicken winglet එකක් හදාගන්න හැටි කියලා දෙන්නම්. මේක ඉස්සලා මේ කට්ට පොඩ්ඩක් මෙහෙම කඩන්න ඕනේ. පොඩි කට්ට කඩලා ඉවත් කරන්න පොඩි කට්ට. ඊට පස්සේ මෙන්න මේ කෑල්ල කපලා ඉවත් කරගන්න. අපි දැන් මේ chicken winglet ටික හදාගෙන තින්නේ. මෙන්න මේ ආකාරයට බෝල් පොඩ්ඩක් යටට මේව ඇදලා මේක පොඩ්ඩක් බෝලයක් වගේ හදාගත්තා. ඊට පස්සේ මම මේක මැරිනේට් කරනවා. මේ ටික ඔක්කොම දාලා මම මැරිනේට් කරගෙන ඉන්නම් ඉස්සෙල්ලාම. අපි මුලින්ම ලුණු මම එකතු කරගන්නවා. ඊළඟට ගම්බිරිස් පුඩු ටිකකුත් එකතු කරගන්නවා. mustard cream ටිකක් සහ සෝයා සෝස් ස්වල්පයක් එකතු කරගන්න. ඊට පස්සේ මේක පොඩ්ඩක් හොඳට මැරිනේට් වෙන්න තියලා හොඳට අත ගාලා මෙහෙම සීසන් වෙන ටිකක් තියලා මේක පැය භාගයක් විතර මැරිනේට් වෙන්න තියන්න. අපි දැන් මැරිනේට් කරලා තියෙන chicken winglet ටික ඊළඟට අපි බිත්තරයක් කඩාගෙන මේක අපි ක්‍රම් ෆ්‍රයිඩ් කරගන්න ඕනේ. අපි දැන් chicken winglet ටික bread crumbs කරන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි මේ chicken winglet ටික අරගෙන පාන් පිටි ටික කවර ගන්න ඕනේ. ඊට පස්සේ මේක බිත්තරයකේ ඔබලා ගන්න. අන්තිමට අපිට පුළුවන් මේක පාන් කුඩු අල්ලලා මේක බෝලයක් වගේ හදා ගන්න. දැන් අපි ක්‍රම් ෆ්‍රයිඩ් chicken winglet ටික හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන මේක ඩීප් ෆ්‍රයි කරන්න.
විශේෂයෙන් කියන දෙයක් තියෙනවා. මේ තෙල් එක ගොඩාක් කර කරගන්න එපා. තෙල් එක ගානට කර කරගන්න නැත්නම් මේ බ්‍රෙඩ් ක්‍රම්ස් කර වෙන්න පුළුවන්. ඒ හින්දා තෙල් එක ගානට රත් කරගන්න. රයිට් දැන් අපේ චිකන් වින්ග්ලට් ටික බැදලා ඉවරයි. අපිට තියෙන දැන් මේක පරිස්සමට බා ගන්න. අපි දැන් සෝයා සෝස් එකට ඉඟුරුයි සුදු ලුණුයි අවුම්රිචුයි ටිකක් එකතු කරගන්න ඕනේ. මම මුලින්ම ඉඟුරු ටිකක් දානවා. සුදු ලුණු සහ අවුම්රිච් චොප් කරගන්නාලා අවුම්රිච් ටික උත් මම එකතු කරගන්නවා. මේක තමයි අපේ සෝස් එක. සහ තක්කාලි සෝස් එකත් අපි තියමු ටිකක්. මේ දෙක තමයි අපේ සෝස් දෙක. දැන් අපිට තියෙන්නේ දැන් සෝස් දෙක හදලා ඉවරයි. මේක දැන් ප්ලේට් එකට arrange කරගන්න තමයි ඕනේ. දැන් මම ඒක කොහොමද මේක arrange කරගන්න කියලාත් ඕගලන්ට පෙන්නන්නම්. ඕගොල්ලන්ට අද මම රසවත් කෑමක් හදන හැටි කියලා දුන්නා. මේ වගේ කෑම තව ඉදිරියට ඕගොල්ලෝ බලන්න කැමති නම් Cook with Mohan YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.